ඉතින් අද අපි අපේ රියසෙවන YouTube channel එකෙන් ගෙනල්ලා තියෙන්නේ සාමාන්‍යයෙන් පාර තොටේ ටිකක් අපිට දකින්න හම්බ වෙන හැබැයි පොඩි කන්ෆියුෂන්ස් ටිකක් තියෙන වාහනයක් ගැන. ඉතින් අද අපි ගෙනල්ලා තියෙන්නේ Daihatsu Rocky කියන වාහනේ. ඉතින් මේ Daihatsu කියලා මම කිව්වට ඇත්තටම මේ Toyota badge එක තමයි ඉස්සරහා බලාගෙන පුළුවන් වෙලා තියෙන්නේ. ඉතින් ඒකට ඇත්තටම ඔන්න ඔතනින් තමයි කන්ෆියුෂන්ස් මුලින්ම මේ වාහනේ ගැන පටන් ගන්න හම්බ වෙන්නේ. ඉතින් මේ 2019 දී New Compact Crossover SUV කියන platform එක උඩ Daihatsu සමාගම විසින් Daihatsu Rocky කියන මෙන්න මේ වාහනේ මාකට් එකට ඉන්ට්‍රොඩියුස් කරලා දුන්නා. ඉතින් මේ Toyota Race නේ නැත්නම් Toyota Rise කියලා එන්නේ මේ වාහනේම තමයි. ඉතින් අර Daihatsu Rocky කියන එකම රීබැච් කරලා තමයි අපිට මෙන්න මේ වාහනේදී බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් මෙන්න මේ Daihatsu සහ Toyota කියලා කියන්නේ කොහොමද දෙන්නාම එකම අම්මගේ අයියා මල්ලි වගේ කම්පැනිස් දෙකක් තමයි. ඉතින් මේ Daihatsu තමයි ඔරිජිනල් වාහන. නැත්නම් මේ Daihatsu Rocky එක තමයි ඔරිජිනල් වාහනේ විදිහට මාකට් එකට මුලින් මෙන්නේ. ඊට පස්සේ ඒකේ රීබැච්ඩ් version එකක් විදිහට තමයි මෙන්න මේ Toyota Rise නැත්නම් Toyota Race කියන වාහනේ අපිට ලංකාවේ බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් Daihatsu Rocky කියන එකත් අපිට පාර තොටේ ලංකාවේ ඕන තරම් බලා ගන්න හැකියාවක් හම්බ වෙනවා. ඉතින් මෙන්න මේ Daihatsu Rocky සහ Toyota Race කියන එක එකම වාහනේ චූටි මේ minor exterior modifications නැත්නම් differences වලින් තමයි මේ වාහන දෙක ඇත්තම කිව්වොත් වෙනස් වෙන්නේ. හරියට example එකක් කිව්වොත් එම මේ fog lights එන විදිය, මේ lights horizontal සහ vertical විදියට එන විදියට ඔන්න ඔය වගේ චූටි වෙනස්කම් වලින් විතරමයි මෙන්න මේ වාහන දෙක අපිට differentiate කරලා බලා ගන්න පුළුවන් කමක් එන්නේ. ඉතින් මේ අපි කතා කරලා බලමු මොකද්ද මේ Toyota Race එහෙම නැත්නම් Daihatsu Rocky කියලා කියන්නේ ලංකාවේ තත්ත්වය මොකද, ලංකාවේ මාකට් එක මොන වගේද සහ මේ වාහන exterior එක interior එක ගහ සහ අපි වාහනේ drive කරලා බලමු මේ වාහනේ මොන වගේ වාහනද කියලා. ඉතින් වීඩියෝ එක පටන් ගන්න කලින් මේ වාහනේ අද අපිට ලබා දුන්නේ RMA car sale කොහොවල. ඉතින් මම පල්ලෙහාන් ඒගොල්ලොන්ගේ contact numbers details දාලා තියන්නම්. ඉතින් මේ RMA car sale කියලා කියන්නේත් ඇත්තටම කිව්වොත් මේ වගේ mid end සහ high end වාහන හොඳම මිලකට ගන්න පුළුවන් ස්ථාන වලින් උඩින්ම ඉන්න තැනක් තමයි. ඉතින් අනිවාර්යෙන් ඔයගොල්ලන්ට මේ වාහනේ සහ ඕනම ඔයගොල්ලොන්ගේ ආස වාහනයක් තියෙනවා නම් ඒගොල්ලොන්ට ටග් ගාලා කෝල් එකක් දෙන්න. ඒගොල්ලොන්ගේ සර්විසස් ගොඩක් තියෙනවා. ඕගොල්ලොන්ගේ වාහන ජෝනි එක ගොඩක් සිම්ප්ලිෆයි කරන්න පුළුවන් වෙන විදිහට ඒක ගැන මතක් කරන ගමන් අපි ටග් ගාලා වීඩියෝ එකට පයිමු. මේ ඕගොල්ලොන්ගේ වාහන සිහිනය ඕගොල්ලොන්ට බරක් වෙන්නේ නැතුව ඕගොල්ලොන් ළඟටම අරන් දෙන්න try කරන රිය සෙවන සමගින් මම නිපුල් දෙමින්ද. ඉතින් ලංකාවේ මාකට් එකට ඇවිල්ලා මෙන්න මේ Toyota Race සහ Daihatsu Rocky කියන එක ගත්තොත් එimhe සාමාන්‍යයෙන් ලංකාවේ අපිට නම් Toyota තමයිනේ හොඳම වාහනේ. මොන ජාතියේ මොන කට්ටිය ආවත් අපි Toyota වාහනයක් කිව්වම අපි දන්නවා මෙයා තමයි අපිට ගැලපෙන වාහනේ. එහෙම නැත්නම් එයා තමයි reliability කියන එකේ number 1 කියලා අපේ ලංකාවේ කට්ටිය අපි සහ ගොඩක්ම ලංකාවේ මාකට් එකේ අපිට බලාගෙන හැකියාවක් හම්බෙන්නේ. ඉතින් මෙන්න මේ Daihatsu Rocky කියන එක ඔරිජිනල් වාහනේ වුණාට ලංකාවේ ගොඩම අපිට බලා ගන්න හම්බ වෙන්නේ මෙන්න මේ කියන විදිහේ Toyota Rise එහෙම නැත්නම් Toyota Race කියන මෙන්න මේ වාහනේ. ඉතින් Toyota Race එකට ආවහම සාමාන්‍ය global market එකට ආවොත් එම අපිට trims කීපයක්ම බලා ගන්න පුළුවන් X, SX,
G සහ Z grade කියලා. එතකොට Z grade තමයි highest grade එක. ඒ වගේම Daihatsu Rocky කියන එකට ආවහම L, X, G සහ premium කියලා. ඒකට premium තමයි highest spec තියෙන එක. ඉතින් ඔන්න ඔය විදිහට අපිට trims කීපයක්ම මෙන්න මේ වාහන දෙකේම බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඔන්න ඔය වගේ දේවල් ටිකක් තමයි අපිට මෙන්න මේ වාහනේ trims නැත්නම් overview එක introduction එක විදිහට කියන්නේ. ඉතින් අපි ඔහොමම වාහනේ exterior design එක ගැන දැන් කතා කරන්න බලමු. ඉතින් මෙන්න මේ වගේ තමයි අපිට වාහනේ exterior look එක බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ Toyota Race කියලා 2019 ඉඳන් ආපු වාහනකින්ද ලංකාවේ ඇත්තටම ලොකු හිස්ටරි එකක් නැත්තම් ලොකු අතීතයට දිවගෙන යන විදිහේ බ්‍රෑන්ඩ් එකක් නෙමෙයි මෙන්න මේ Toyota Race කියලා කියන්නේ. ඉතින් අර මේ මම අර කිව්ව new compact crossover SUV කියන platform එකට ආවහම දැන් ලොකු ට්‍රෙන්ඩ් එකක් වෙලා තියෙනවා මේ පොඩි ප්‍රමාණයක් ඇතුලේ උපරිම දෙන්න පුළුවන් features සහ අනිකුත් ඔයාලට දෙන feasibility එහෙම නැත්නම් convenience කියන එක උඩ build වෙන. ඉතින් අන්න ඒ ideas ටික ඒ objectives ටික ඔළුවේ තියාගෙන හැදිච්ච විදිහේ වාහනයක් තමයි මෙන්න මේ Toyota Race කියලා කියන්නේ. ඉතින් ඕගොල්ලන්ට පේන මෙන්න මේ broad අර crossover look එකට ආවහම අපිට බොහොම ලස්සනට මේ වාහනේ technological දේවල් මේ වාහනේ ඒ දවස්වල ලංකාවේ මාකට් එකට ආපු ප්‍රමාණෙත් එක්ක බැලුවම සාහෙන් ඇත්තටම ඔයාගේ investment එකට ලොකු return එකක් දෙන්න පුළුවන් වෙන විදිහේ iconic features අපිට මේ වාහනේ බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් මම මුලින්ම මේ පැත්තෙන් කතා කරන් පටන් ගත්තොත් එහෙම අපිට මෙන්න මේ වගේ සම්පූර්ණ LED lights හම්බ වෙනවා. ඉතින් මෙන්න මේ වගේ daytime running light එකක් අපිට බලා ගන්න පුළුවන්. ඒත් එක්කම මෙන්න මෙතනින් fog light එක සහ cornering lights උත් මෙන්න මේ විදිහට බලා ගන්න හැකියාවක් හම්බෙලා තිනවා. ඉතින් ඒත් එක්කම අපිට වාහනේ පුරාටම ඉස්සරහ පස්සේ විශේෂයෙන්ම මෙන්න මේ වගේ sensors උත් බලා ගන්න පුළුවන්. ඉතින් මම එහෙමම ටක් ගාලා වාහනේ මැදට ආවොත් එහෙම අපිට බොහොම proudly Daihatsu නැත්තම් Toyota badge එක මෙන්න මෙතන mount කරලා තිනවා. ඉතින් පල්ලෙහාට ආවහම අපිට මෙන්න මේ වගේ front camera එකක් මේ වාහනේ බලා ගන්න පුළුවන්. ඉතින් ඇත්තටම මේ budget එකේ තියෙන වාහනත් එක්ක බැලුවහම මේ වාහනේ අපිට 360 cameras නැත්තම් bird view එක පවා හම්බෙලා තියෙනවා. මේවා සාමාන්‍යයෙන් European වාහන වලට හම්බ වෙන විදිහේ options. ඉතින් මේවා ඇත්තටම කිව්වොත් 2010 15 කාලේ Toyota Prado වලටවත් ආවේ නැති විදිහේ options. ඉතින් ඒ option එක පවා බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ තව පිටිපස්සට යනකොට තව cameras තියෙනවා. මම ඒවත් එතන පෙන්නන ඉතින් මෙතනින් අපිට front mounted camera එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම air intake එක හොඳට ගන්න පුළුවන් විදිහට මෙන්න මේ දෙපැත්තෙම හොඳ functional vents මෙන්න මේ විදිහට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඒත් එක්කම වාහනේ අර මේ luxury පැත්තට කෙසේ වෙතත් sporty පැත්තට යන්න පුළුවන් විදිහ මෙන්න මේ වගේ gloss materials තමයි අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේ වගේ සම්පූර්ණ black buffer එකක් එහෙම නැත්නම් front bumper එකක් අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම ලොකුම ground clearance එකක් අපිට හම්බ වෙන්නේ නැහැ. හැබැයි ඉතින් මෙන්න මේ වගේ අර මේ inbuilt rubber lip එකක් හම්බ වෙනවා. ඉතින් මෙතනින් ගෑවිච්ච ගමන් අර buffer එකට කලින් මේක ගෑවෙන හින්දා අපිට පොඩ්ඩක් තේරෙනවා මේ වාහනේ කොතරම් දුරකට මේ අපේ ground clearance හම්බ වෙනවද කියලා. ඉතින් සාමාන්‍යයෙන් මෙයාට ගත්තොත් එහෙම 150 නැත්නම් මෙන්න මේ වගේ වියතක විතර දුරක් තමයි ඉස්සරහින් නම් අපිට හම්බ වෙන්නේ. ඉතින් මම මේ දාලා තියෙන ටිකක් අර මේ ගල් වගේ තියෙන පොඩි surface එකක් උඩට. ඉතින් එතකොට මොකද මේ වාහනේට ඒකත් ඒ විදිහට ලාවට ගැලපෙන හින්දා. ඉතින් මේ ඇත්තටම කිව්වොත් එහෙම මේ අපිට මේ වාහනේ 2 wheel drive සහ 4 wheel drive කියන options දෙකෙන්ම බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. හැබැයි මේ fuel consumption සහ ලංකාවේ මේ පුළුවන් තරම් අවම ගානට ගන්න ඕන හින්දා ලංකාවේ 99%ම අපිට බලා ගන්න හම්බ වෙන්නේ මේ 2 wheel drive option එක විතරයි. ඉතින් මේක 4 wheel drive options වලදී තවත් ටිකක් හොඳ technological features උත් එක්කම අපිට මේකේ off road capacity එකත් පොඩ්ඩක් වැඩි වෙන විදිහට අපිට මෙන්න මේ වාහනේ options කීපයක්ම හම්බෙලා තියෙනවා. ඉතින් මේවා 2 wheel drive විදිහට තමයි අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් මම ඒත් එක්කම වාහනේ side view එක ගැන කතා කරන්න එන්න. ඉතින් side view එකට ආවහම මුලින්ම අපි කියන්න ඕනේ මේකේ වාහනේ ඇත්තටම ලොකු safety features ගොඩක් අපිට හම්බෙලා තියෙනවා. ඉතින් ඒකට හරියන්න අපිට ඔය ගොඩක්ම මේ ඉස්සර මොකක් හරි වාහනයක් තියෙනවා නම් front collision avoidance එකක් තියෙනවා. අපිට ටක් ගාලා brake කරගන්න auto brake කරගන්න පුළුවන්. ඉතින් ඒ වලට ගැලපෙන විදිහේ monocular cameras මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන් හැකියාවක් හම්බෙලා තියෙනවා. ඒ වගේම මේ windscreen එකත් UV cut glass එකක් විදිහට තමයි අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් අර මේ එන අවරශ්නි ගොඩක් ඒවා ඇතුළට එනකොට අර අනවශ්‍ය පාරජම්බුල් කිරණ ඔක්කොම ෆිල්ටර් කරලා බොහොම ලස්සනට ඇතුළට එන විදිහට ride comfort එක වැඩි කරන්න පුළුවන් විදිහට මේ වාහනේ නිර්මාණය වෙලා තියෙනවා. ඉතින් අපිට 17 inch wheels තමයි හම්බෙන්නේ. මෙන්න මේ වගේ ඇලුමිනියම් alloy wheels උත් එක්ක. ඉතින් මේවා ඉතින් අර grade එකෙන් grade යනකොට පොඩ වෙනස්කම් අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඒ වගේම 5 meter turning radius එකක් අපිට මේ වාහනේ බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් එහෙම මම පිටිපස්සට එනකොට මම ඔයගොල්ලන්ට කිව්වා 360 cameras ගැන. ඉතින් 360 cameras වලට ගැලපෙන තවත් කැමරා එකක් මෙන්න මෙතනින් මේ වගේම එහා පැත්තේ තියෙනවා. ඒ වගේම මේ පැත්තේ අපිට blind spot එකක් තියෙනවා. මෙන්න මෙතන මොනවද වෙන්නේ කියලා. ඉතින් ඒකට ගැලපෙන විදිහට මෙන්න මේ third mirror එකක් වගේ තවත් එකක් මෙන්න මෙතනින් mirror එකක් මෙන්න මේ වගේ උත්තල වීදුරුවක් මෙන්න මෙතනොත් අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් එහෙම මම පිටිපස්සට එනකොට
මේ අර මම කිව්වා අර ක්‍රොස්ஓවර් ඩිසයින් එක අපිට බොහොම ලස්සනට බලාගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඒ වගේම අපිට මෙන්න මේ chrome parts මේ chrome door handles අපිට හම්බෙලා තියෙනවා. අර වාහනේ sporty luxury කියන මේකේ ලස්සන blend එකක් ගන්න පුළුවන් වෙන විදිහට. ඉතින් ඒත් එක්කම අපිට keyless entry හම්බෙලා තියෙනවා. ඉතින් යතුරු අතිය තියෙන වෙලාවට ඔයාලට මෙන්න මේ වගේ චූටි touch එකක් දාලා lock කරගන්න වගේම ආයෙත් මෙහෙම ඇතුළට අත දාලා door handles වලින් වාහනේ unlock කරගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. push start උත් තියෙන හින්දා ඔයාගේ යතුරු සාක්කුවේ තිබවම හොඳටම ඇති. ඉතින් ඒත් එක්කම මෙන්න මේ වගේ සෑහෙන ලොකු ඕපනින් එකක් අපිට මෙන්න මේ වාහනේට අරගෙන හම්බ වෙලා තිනවා. ඉතින් මෙන්න මේ වගේ තමයි ඉන්ටීරියර් එක බලන්න පුළුවන් වෙන. ඉතින් ඉන්ටීරියර් ගැනත් අපි ඉස්සරහට කතා කරමු වීඩියෝ එකේදී. ඉතින් මෙන්න මේ වගේ සාමාන්‍යයෙන් එච්චරම හොඳ නෑ. සාමාන්‍යයෙන් අංශක 60ක් 65ක් 70ක් විතර මෙන්න මේ වගේ වයිඩ් ඕපනින් එකක් අපිට මෙන්න මේ ඉස්සරහ දොරවල් වලින් බලන්න පුළුවන්. ඉතින් පිටිපස්සට ආවහම මෙන්න මේ වගේ සෑහෙන ඉස්සරහට වඩා හොඳ ඇතුළට වෙන්න පුළුවන් අප්‍රෝච් ඇන්ගල් එකක් අපිට මෙන්න මේ විදිහට හම්බ වෙලා තියෙනවා. ඉතින් මේ දොරවල් උනත් සාමාන්‍යයෙන් ටිකක් අර බරට නිකන් අර මේ ලෝ ක්ලාස් එක දඩම් බඩම් ගාලා නැතුව ටිකක් හොඳ ක්ලාසි විදිහට අන්න ඒ වගේ ටිකක් අර පොඩ්ඩක් යුරෝපියන් වාහනවල පවා අපිට මෙන්න මේ වගේ සද්දයක් තමයි ඇත්තටම කිව්වොත් දොරවල් වාහන වලින් ඉතින් අර හොඳ ස්ටර්ඩි ගතියක් අපිට ඇත්තටම කිව්වොත් අරගන්න හැකියාවක් මේ වාහනේ හම්බ වෙලා තියෙනවා. ඉතින් එහෙමම මම ආවොත් එහෙම ග්‍රවුන්ඩ් ක්ලියරන්ස් එකට අපිට සාමාන්‍යයෙන් වියතකට වැඩිය ඉඩ ප්‍රමාණයක් තියෙනවා. සාමාන්‍යයෙන් 185 mm වගේ හොඳ ග්‍රවුන්ඩ් ක්ලියරන්ස් එක මේ වාහනේ බලන්න පුළුවන්. ඉතින් ඔයාට A to B වාගේ ඩෙස්ටිනේෂන් එකට යනකොට කිසිම ප්‍රශ්නයක් නැතුව ඔයාට තියෙන මේ අර මේ වලවල් බම්පර් සහ ඔයාගේ දකින්න ඕෆ් රෝඩ් ඒව බාධක ඔක්කොම මැඩගෙන යන්න පුළුවන් වෙන විදිහේ ග්‍රවුන්ඩ් ක්ලියරන්ස් මේ වාහනෙන් අපිට හම්බ වෙලා තියෙනවා. ඉතින් ඔන්න ඔය වගේ තමයි අපිට බේසිකලි වාහනේ සයිඩ් වීව් එක ගැන කතා කරන්න තියෙන්නේ. අපි ඔහොමම වාහනේ රියර් ඩිසයින් එක ගැන දැන් කතා කරමු. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපිට මෙන්න මේ Toyota Rise Eventor Race කියන එකේ රියර් ඩිසයින් එක බලාගෙන හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් අර ඉස්සරහ වගේම ටිකක් අර අප් මාකට් ස්පෝටි ෆීලින් එකක් අපිට මෙන්න මේ රියර් ඩිසයින් එකටත් අපිට හම්බෙලා තියෙනවා. ඉතින් ඉස්සරහ වගේම පිටිපස්සෙත් fully LED අපිට lights හම්බෙලා තියෙනවා. ඉතින් ඒ වගේම ඉස්සරහ වගේම පිටිපස්සෙත් sensors හම්බෙලා තියෙනවා. තව reflectors හම්බෙලා තියෙනවා. ඒත් එක්කම Toyota badge එක මේ විදිහට බලාගන්න පුළුවන්. ඒත් එක්කම මෙන්න මේ වගේ තවත් rear mounted middle මෙන්න මේ වගේ brake light එක එහෙම නැත්නම් rear headlamps බලාගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. shark fin එක තියෙනවා. ඉතින් මේවා නම් සාමාන්‍ය දේවල්. ඉතින් ඒ වගේ මේ වගේ දේවල් ස්ටෑන්ඩඩ් මේ වගේ වාහන වලට අනිවාර්යෙන් එන්න ඕනෙමයි. ඉතින් ඒ තින් පල්ලෙහාට ආවම බොහොම ලස්සන රේස් කියලා අපිට බලන්න පුළුවන්. එතනින් පල්ලෙහාට ගියාම ආයිත් අපිට අර ඉස්සරහ වගේම අර black accents ටිකක් වැඩිපුර බලන්න පුළුවන් වෙන විදිහේ rear bump එකක් බලන්න පුළුවන්. ඒ වගේම සෑහෙන හොඳ ground clearance එක වාහනයට ගැලපෙන ground clearance එකක් අපිට මේ වාහනේ පිටිපස්සෙන් මෙන්න මේ විදිහට හම්බ වෙලා තියෙනවා. ඉතින් බොහොම සරල ඩිසයින් එක තමයි අතරම පිටිපස්සට හම්බෙලා තියෙන්නේ. හැබැයි අර සාමාන්‍ය 2019 20 කාලේ එන්න ඕනේ ඒ රීෆ්‍රෙෂ් ලුක් එක Toyota වුණත් රිලයබල් වුණත් ලෝ බජට් වුණත් නැත්නම් අර අලුතින් ආපු වාහනයකට ගැලපෙන්න ඕන විදිහට ලස්සනට අපිට මේ වාහනේත් හම්බෙලා තියෙනවා. ඉතින් මෙන්න මෙතන තියෙන ප්‍රෙෂර් ස්විච් එකකින් අපිට මෙන්න මේ විදිහට වාහනේ ඕපන් කරගන්න නැත්නම් බූට් ලිඩ් එක ඕපන් කරගන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම ඔහොමම මේ ප්‍රෙෂර් ස්විච් එක ගාවට එනකොට අපිට ළඟට ආවොත් එimhe මෙතන එහා පැත්තෙන් තවත් චූටි බටන් එකක් පේනවා. ඉතින් ඒකෙන් ඇත්තටම අපිට මේ අර කීලස් එන්ට්‍රි එක වගේම අපිට මේ වාහනේ ලොක් අන්ලොක් කරගන්න පුළුවන් විදිහට චූටි බටන් එකක් අපිට එතනින් බලන්න පුළුවන්. අපි මොනවා හරි බඩු ටිකක් අරගෙන ආයිත් වාහනේට නගින්න නැතුව වෙන තැනකට යනවා නම් අපිට ටක් ගාලා එතනින් ලොක් කරලා ආයිත් අපේ යන ගමනක් යන්න පුළුවන්. ඉතින් මේක අපි Toyota Prado එකේදීත් අපි මේක ගැන කතා කරා. ඉතින් මේ වගේ දේවල් සාමාන්‍ය මෙන්න මේ Toyota වාහනවල බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් එහෙමම අපි දැන් boot space එක ගැන කතා කරමු. ඉතින් boot space එකට ආවම අපිට 369 liters වගේ සාමාන්‍යයෙන් අපිනේ එදිනෙදා වාහන වලට ගැලපෙන විදිහේ boot space එකක් අපිට හම්බ වෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ ඒරියා එකක් තමයි තියෙන්නේ. ඉතින් අපිට boot space එක වැඩි කරගන්න ඕන නම් අපිට මෙන්න මේ 60-40 කියන split එකට මෙන්න මේ විදිහට ඉස්සරහට seats ටික නවාගෙන අපේ boot space එක වැඩි කරගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඊට අමතරව අපිට මෙන්න මේක මේ විදිහට ඉස්සුවාම තවත් සෑහෙන ලොකු ඉඩක් හම්බ වෙනවා. ඒ වගේම අපේ ස්පෙයා වීල් එකත් මෙන්න මෙතන මේ විදිහට බලා ගන්න පුළුවන්. ඒ වගේම සමහර වාහන තියෙනවා ස්පෙයා වීල් එක නැතුව එන වාහන. ඉතින් ඒවල අපිට මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන්. මෙන්න මේ තියෙන ඒරියා එකේ ඒගොල්ලෝගේ ටයර් රිපෙයාර් කරන කිට් එකක් බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් මේ වෙලාවේ අපිට ඕනේ නම් ඒ ඒරියා එකත් ස්ටෝරේජ් ඒරියා එකක් විදිහට බලා ගන්න පුළුවන් හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඔන්න ඔය වගේ දේවල් ටිකක් තමයි අපිට තියෙන්නේ. ඊට අමතරව මෙන්න මේ වගේ ටෙතරින් පෝට්ස් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඒවා බොහොම සාමාන්‍ය දේවල්. ඉතින් ඔන්න ඔය වගේ දේවල් ටික තමයි අපිට වාහනේ රියර් ඩිසයින් එක ගැන කතා කරන්න තියෙන්නේ. ඉතින් අපි එහෙමම දැන් වාහනේ පර්ෆෝමන්ස් මොන වගේද කියලා කතා කරමු. හරි. ඉතින් දැන් අපිට කතා කරන්න තියන්නේ මෙන්න මේ Toyota Rise Eventor Race කියන වාහනේ එන්ජින් බේ එක ගැන. ඉතින් අපිට සාමාන්‍යයෙන් crossover එකක් නැත්නම් SUV එකක් කිව්වම ටික ලොකු එන්ජින් එකක් තියෙන ටික බරපතල එන්ජින් එකක් නැත්නම් බරපතල එන්ජින් බේ එකක් තමයි අපි ඇත්තටම එක්ස්පෙක්ට් කරන්නේ. හැබැයි මේ වාහනේට එනකොට ඒ කතාව පොඩ්ඩක් වෙනස් වෙනවා. ඉතින් අපිට හම්බ වෙන්නේ
3 cylinder 1 liter turbocharged engine එකක්. ඉතින් මේ engine එක ඇත්තටම කිව්වොත් natural aspirated 1.5 liter. ඒ කියන්නේ අපි සාමාන්‍යයෙන් දන්න Toyota Premio Allion ඒ වගේ වාහනවල තියෙන engine එකකට සමානයි කියලා තමයි කියන්නේ capacity එක අඩු වුණාට. ඉතින් මේ කියන turbocharged 1 liter 3 cylinder engine එකෙන් අපිට 98 horsepower generate කර ගැනීමේ හැකියාවක් හම්බෙලා තියෙනවා. ඒ වගේම 140 Nm torque එකක් RPM 2400 400 range එකේදී ලබා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවාලු. ඉතින් ඒත් එක්කම වාහනය සාමාන්‍යයෙන් අර ස්පෝටි පැත්තට යන විදිහට හදලා නැති එකක් වුණාට සාමාන්‍යයෙන් 0 to 100 අපිට සාමාන්‍යයෙන් 11.6 seconds වලදී වගේ බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් මේවා ජැපනීස් ඩෙමොස්ටික් මොඩල් ඒ හින්දා අනිවාර්යෙන් ස්පීඩෝමීටර් එක පවා 180ට කන්ට්‍රෝල් කරලා තියෙනවා. ඉතින් මේ වාහනේ එච්චර টොප් ස්පීඩ් එක ඇත්තටම කිව්වොත් අපිට බලා ගන්න හම්බ වෙන්නේ. හැබැයි සාමාන්‍ය අපේ එදිනෙදා මේක අර පොඩි ස්පෝටි ගතියක් එක්ස්ටීරියර් එකේ වගේම ඉන්ටීරියර් එකේ තියෙන හින්දා ඒ වගේම ඩ්‍රයිවිං ප්ලෙෂර් එකේදී උනත් ඔයාලට සාමාන්‍යයෙන් පොඩ්ඩක් අර ටිපිකල් ලෝ බජට් වාහන වලට වඩා ටිකක් අප් මාකට් ෆීලින් එකක් ඔයාලට දෙන විදිහට මේ වාහනේ ඩ්‍රයිවිං ප්ලෙෂර් එක නැත්නම් මේ එන්ජින් පර්ෆෝමන්ස් පවා නිපදවලා තියෙනවා. ඉතින් ඒත් එක්කම අපි ඩ්‍රයිව් ට්‍රේන් එකට આવොත් එම අපිට මම ඉස්සෙල්ලා කිව්වා වගේ 2 wheel drive සහ 4 wheel drive දෙකම අපිට බලන්න පුළුවන්. ඉතින් මේ වාහනේ 2 wheel drive විදිහට තමයි ඉන්නේ. අපිට front wheel තමයි වාහනේ බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් 4 wheel එකේදී අපිට ඉස්සර පස manually control කරගන්න සහ වාහනේ සහ පාරේ යන control එක අනුව නැත්නම් වාහනේ තියෙන standard එක අනුව traction එක පවා එහාට මෙහාට වාහනේ විසින්ම control කරගන්න පුළුවන් විදිහේ smart options උත් මේ වාහනේට 4 wheel drive වාහන වලදී අපිට බලා ගන්න පුළුවන් හැකියාවක් හම්බෙලා තිනවා. ඉතින් අපිට CVT transmission එක තමයි හම්බ වෙන්නේ. ඉතින් වාහනේ fuel consumption එකට ආවහම Toyota එහෙම නැත්නම් Daihatsu claimed 14.5 km per liter වගේ සාමාන්‍යයෙන් urban එහෙම නැත්නම් නගරාසන්න ප්‍රදේශවලදී වගේම සාමාන්‍යයෙන් දුර නැත්නම් long distance travel කරනකොට අපිට 20.5 km per liter වගේ හොඳ fuel consumption එක ගන්න පුළුවන් කියලා කියනවා. හැබැයි ඉතින් ඇත්ත scenarios වලට ලංකාවේ scenarios වලට මේ තියෙන රස්නිය සහ ලංකාවේ road conditions එක ඇත්තම කිව්වොත් මේ අගයන් ඊටත් තරමක් පල්ලෙහාට බහිනවා. ඉතින් වාහනේ අපිට 36 liter ෆියල් ටැන්ක් එකක් හම්බ වෙන්නේ. ඉතින් සාමාන්‍යයෙන් ඒක ඇක්වා එකක වගේ ෆියල් ටැන්ක් එක තමයි හම්බ වෙන්නේ. හැබැයි ඉතින් ඒකටම ගැලපෙන විදිහ හොඳ ෆියල් කන්සම්ප්ෂන් එකකුත් වාහනෙන් අපිට හම්බ වෙලා තියෙනවා. ඉතින් ඒත් එක්කම වාහනේ සර්විස් කරගන්න සාමාන්‍යයෙන් ස්ටෑන්ඩඩ් සර්විස් එකට ඇවරේජ් අද තියෙන මාකට් එකත් එක්ක අනුව 45000 to 50000 විතර අපිට වැය කරන්න වෙනවා. ඉතින් මේ අගයන් එන්න වැඩි වෙනවා මිසක් අඩු වෙන්නේ නම් වෙන්නේ නැහැ. ඉතින් ඔන්න ඔය වගේ දේවල් ටික තමයි අපිට මෙන්න මේ වාහනේ එන්ජින් එක ගැන කතා කරන්න තියෙන්නේ. අපි දැන් එහෙමම වාහනේ ඉන්ටීරියර් එක මොන වගේද කියලා කතා කරන්න යමු. හරි ඉතින් දැන් මම ඉන්නේ මෙන්න මේ Toyota Race එක ඉන්ටීරියර් එකේ. ඉතින් මුලින්ම ආපු ගමන් අර මම එක්ස්ටීරියර් ගැන කතා කරපු ස්පෝටි ගතිය අපිට සෑහෙන තේරෙනවා. මේ පොඩි අමුතු ග්‍රේඩියන්ට් ෆිටින් එකක් ගිහලා තියෙන සීට්ස් අපිට තියෙනවා රෙඩ් පයිපින් අපිට බලන්න පුළුවන්. ඒ වගේම රෙඩ් ඇක්සන්ට්ස් බලන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේ වගේ ක්‍රෝම් හැන්ඩල්ස් උත් තියෙනකොට මෙන්න මේ වගේ සිල්වර් මෙටැලික් ලුක් එකක් අපිට තියෙනවා. ඉතින් අර මේ පොඩ්ඩක් අර ස්පෝටි ගතිය අපිට මේ වාහනේ ඇතුළට ආපු ගමන් මුලින්ම හම්බ වෙනවා. ඉතින් මේ ටිකක් සාපේක්ෂව වාහනේ සීට්ස් පවා පොඩ්ඩක් හොඳ කම්ෆර්ටබල් විදිහට ඇත්තටම කිව්ව පොඩ්ඩක් හම්බෙලා තියෙනවා. ඒ වගේම සාමාන්‍ය මට්ටමක හෝල්ඩ් එකක් සීට්ස් වල හම්බෙලා තියෙනවා. අපි මේ ඔක්කොම ගැන කතා කරමු. අපි මුලින්ම වාහනේ ස්ටාර්ට් කරගන්න අපිට පුෂ් ස්ටාර්ට් හම්බෙලා තියෙනවා. ඉතින් හැම Toyota වාහනයකම වගේ තමයි අපිට පුෂ් ස්ටාර්ට් බටන් එක බලා ගන්න තියෙන්නේ. ඉතින් ඒක ස්ටාර්ට් කරපු ගමන් මෙන්න මේ විදිහට අපේ ඩිජිටල් ස්ක්‍රීන් එක නැත්නම් කොක්පිට් එකක් මෙන්න මේ වගේ ඇවිල්ලා වෙල්කම් කියලා ඇවිල්ලා ලස්සන පොඩි ඇනිමේෂන්ස් ටිකත් එක්ක තමයි අපේ ස්ක්‍රීන් එක දෙන්නේ. ඉතින් ෆුලි ඩිජිටල් මෙන්න මේ වගේ සම්පූර්ණ ඩිස්ප්ලේ එකක් අපිට හම්බ වෙලා තියෙනවා. ඉතින් සුපුරුදු පරිදි මුලින්ම බිල්ඩින් ක්වලිටි එකෙන් කතා කරමු පටන් ගමු. ඉතින් ටිපිකල් ජැපනීස් නැත්නම් Toyota ගතිය ඉතින් අපිට එනවා. ඉතින් සෑහෙන තැන්වල අපිට මේ ස්ක්‍රැචි ප්ලාස්ටික් බලාගන්න පුළුවන්. හැබැයි ඉතින් මෙන්න මේ වගේ අර වැඩි පාවිච්චි වෙන්නේ නැති ඒරියාස් වල තමයි තියෙන්නේ. ඉතින් අනිත් ඒරියාස් වල නම් සාමාන්‍යයෙන් ටිකක් හොඳ මේ බිල්ඩින් ක්වලිටි එකක් අපිට බලාගන්න පුළුවන් හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ දේවල් නම් ඉතින් ඇත්තටම කිව්වොත් සාමාන්‍යයි. ඊට අමතරව අපිට ස්ටියරින් වීල් එක ෆුල් leather wrapped ස්ටියරින් වීල් එක තමයි හම්බ වෙලා තියෙන්නේ. ඉතින් මම දකුණු පැත්තේ ඉඳන් සුපුරුදු විදිහට කතා කරගෙන එන්නම්. ඉතින් අපිට මුලින්ම මෙන්න මෙතනින් grab handle එකක් හම්බ වෙනවා. අපේ door handle සහ අපේ power mirror power window දෙකම හම්බ වෙනවා. power windows වලට අපිට normally දිනු තියෙන හැබැයි power mirrors වලදී අපිට automatically mirrors fold වෙනවාද? ඒ කියන්නේ lock unlock ආදී fold වෙන unfold වෙන විදිහට අපි දාන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට manually කරන්නත් ඒක කරගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඊට අමතරව සම්පූර්ණ power mirrors තමයි අපිට හම්බ වෙලා තියෙන්නේ. ඉතින් මේ ඊට අමතරව සමහර වාහනවල අපිට side mirror එකේ මොන හරි පැත්තෙන් object එකක් එන්න මොකක් හරි වාහනයක් එනවනම් ටක් ගාලා අපිට ඒක ඉන්ඩිකේටර් කරලා පෙන්නනවා මෙන්න කවුරු හරි එක්කෙනෙක් ඔයාගේ ළඟින් එනවා overtake කරනකොට පරිස්සම් වෙන්න කියලා අපිට ටක් ගාලා එතනින් පෙන්නනවා. ඉතින් මේ ඔන්න ඔයගේ functions ටික මෙන්න මේ area එකෙන් බලා ගන්න පුළුවන්. ඉතින් ඊට අමතරව අනිත් දේවල් නම් බොහොම සාමාන්‍ය typical විදිහට තමයි තියෙන්නේ. ඉතින් එතනින් මෙහාට ආවහම අපිට මෙන්න මේ දෙපැත්තෙන්ම මෙන්න මේ වගේ hidden cup holders දෙකක් බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් අපේ වතුර බෝතලයක් මොනවා හරි තියෙනවනම්
ඒ වතුර බෝතල මෙහෙම දාලා මේ තියෙන AC ලූව එකෙන් මේ ඕනනම් ඒකේ පොඩ්ඩක් කූල් විදිහට තියාගන්න පුළුවන්. මොකද හරියටම AC ලූව එක නැත්තම් මේ AC වින්ඩෝ එක ඉස්සරහින්ම තමයි ඒ කප් හෝල්ඩර් එක අපිට බලා ගන්න තියෙන්නේ. ඉතින් ඊට පල්ලෙහෙන් චුට්ටකට ආවහම අපිට වාහනේ මේන්ම සේෆ්ටි ඔප්ෂන්ස් කීපයක් බලන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් අපිට මේ වාහනේ ඔටෝ හෙඩ්ලයිට් ලෙවල් කරගන්න පුළුවන් විදිහක් තියෙනවා. ඒ වගේම මේ වාහනේ නැති වුණත් සමහර වාහනවල අපිට පුළුවන් ෆුල් ටයිම් හෙඩ්ලයිට්ස් වල යනකොට ඔටෝ මේ ඔටෝමැටිකලි ඔටෝ හෙඩ් ලැම්ප්ස් වලින් ටක් ගාලා හෙඩ්ලයිට් එක ඉස්සරහින් එන එකේ බාධාවක් වෙන තියෙනද ඔෆ් කරගෙන ආයෙත් ඔන් කරගන්න පුළුවන්. අන්න ඒ වගේ හැකියාවකුත් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඊට අමතරව මම අර මෙන්න මෙතන කැමරා එකට අදාළ වෙන ඔප්ෂන්ස් ටික මේ ඉස්සරහා කොලයිෂන් වෝර්නින් එක, ඊට පස්සේ ට්‍රැක්ෂන් ඔෆ් කරන එක, පාකින් සෙන්සර්ස්, ඊට පස්සේ ඔටෝමැටික් අයිඩල් ස්ටොප් එක, ඒ ඔක්කොටම අදාළ බටන්ස් ටික මෙන්න මෙතනින් බලන්න පුළුවන් හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් එහෙම අපි ආයෙත් මෙන්න මෙතනට එමු. ආවම අපිට ස්ටියරින් වීල් එක හම්බ වෙනවා. ඩුවල් මල්ටි ෆන්ක්ෂන් ස්ටියරින් වීල් එක හම්බ වෙන්නේ. හැබැයි සාමාන්‍ය වාහන වලට වඩා ටිකක් වැඩිපුර අපිට මේ කීස් ටිකක් මේ වාහනේ බලන්න පුළුවන් හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මම මුලින්ම දකුණු පැත්තෙන් පටන් ගන්නම්. දකුණු පැත්තෙන් අපිට මෙන්න මෙතනින් ක්‍රූස් කන්ට්‍රෝල් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඇඩැප්ටිව් ක්‍රූස් කන්ට්‍රෝල් තමයි අපිට මේ වාහනෙන් හම්බ වෙලා තියෙන්නේ. ඉතින් එතකොට ඉස්සරහා යන එක්කෙනාට ගැලපෙන විදිහට එයාගේ ස්පීඩ් එකම අනුගමනය කරමින් යන්න පුළුවන් හැකියාව මෙයාට තියෙනවා. ඊට අමතරව අපිට ලේන් ඩිපාර්චර් සිස්ටම් එකට අදාළ වෙන විදිහට ඒ ඔප්ෂන්ස් ටික බලා ගන්න පුළුවන්. ඊට අමතරව මෙන්න මෙතන පල්ලෙහැන් අපිට අපේ ට්‍රැක් එක එහෙම නැත්නම් මියුසික් ට්‍රැක් එකට අදාළ ඔප්ෂන්ස් දෙකක් සහ පවර් බටන් එකක් අපිට බලන්න පුළුවන්. ඉතින් පවර් බටන් එක එබපු ගම ඕගොල්ලන්ට පේනවා මෙන්න මෙතනින් පවර් බටන් එක ඔෆ් කරලා තිනවනේ මේක සුදු පාටයි. පවර් බටන් එක ඔබපු ගම කහ පාට වෙලා තිනවා. ඉතින් පොඩ්ඩක් අර මේ ස්පෝටි ෆීලින් එකක් අපිට ඒකෙන් අරගෙන දෙනවා. ඉතින් මම එහෙමම මේ පැත්තට ආවහම අපිට නෝමල් විදිහට අපේ ස්ක්‍රීන් එක කන්ට්‍රෝල් කරගන්න ඕන මේක අපේ ට්‍රිප් එක ඊට පස්සේ අනිකුත් අවශ්‍ය කරන විදිහේ ඩීටේල්ස් කීපයක්ම අපිට මෙන්න මේ වාහනේ බලන්න පුළුවන්. මට තියෙනව ටික නම් මේකේ ජැපනීස් වලින් තියෙන්නේ. ඉතින් මේ සාමාන්‍යයෙන් අපේ මේ එදිනෙදා වාහනයකට අවශ්‍ය වෙලා තියෙන සීලොම ඉන්ෆර්මේෂන්ස් ටික අපිට මෙන්න මෙතනින් බලන්න පුළුවන් හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඊට අමතරව මෙතන පල්ලෙහැන් අපිට වොලියුම් අප් ඇන්ඩ් ඩවුන් සහ අපේ 360 කැමරාස් වලට අවශ්‍ය වෙන විදිහට ඒ ඉන්පුට් එක බලන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් මම මේ 360 වලට දැම්මොත් එහෙම මේ බටන් එකත් වැඩ කරන්න ඕනේ. හැබැයි අපිට මෙන්න මේ වගේ සම්පූර්ණ ෆුල් ඒරියල් වීව් එකක් අපිට අරගෙන දීලා තියෙනවා. ඉතින් මේක ඔරිජිනල් සෙටප් එකක් තියෙනවා. හැබැයි 0 මයිලේජ් ලංකාවට එනකොට ගොඩාක් ඒවල මෙන්න මේ සෙටප් එක රිමූව් කරලා ඉන්නේ. ඉතින් අපිට එන මේ අපේ මොකක් හරි චයිනීස් හරි ඕනම જાතියක ස්ක්‍රීන් එකකට උනත් අපිට මේක මේ විදිහටම දාගන්න පුළුවන් හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඔන්න ඔය වගේ දේවල් ටික අපිට මෙන්න මේ ස්ටියරින් වීල් එකෙන් කතා කරන්න පුළුවන්. ඊට අමතරව මෙන්න මේ අර මං කිව්වා අර මෙටැලික් සිල්වර් ඒ ඇක්සන්ස් ටිකත් අපිට මේ විදිහට බලා ගන්න තියෙනවා. ඉතින් මං එහෙමම අපේ ස්ක්‍රීන් එකට ආවහම 7 inch TFT ස්ක්‍රීන් එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම අපේ ස්පීඩෝමීටර් එක ලොකුවට මෙන්න මෙතන දකුණු පැත්තෙන් වෙනම ස්ක්‍රීන් එකකින් පෙන්නන. ඊට අමතරව ෆියුල් ගේජ් එක මෙන්න මෙතන පල්ලෙහැන් පෙන්නනවා. ඊට අමතරව මෙන්න මෙතනින් අපි ඉන්න ගියර් එක මොකක්ද කියලාත් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් අපිට CVT ගියර් සිස්ටම් එකක් හම්බෙලා තියෙනවා. එතකොට අපි ඒක මෙහෙට දාපු ගමන් ටක් ගාලා ස්පෝර්ට් මොඩ් එකට එයා ඔටෝමැටිකලි යනවා. ඉතින් ඔන්න වගේ දේවල් ටිකක් තමයි තියෙන්නේ. ඊට අමතරව රෙව් කරනකොට පවා අපිට මම මේක පෙන්නුවොත් එහෙම බොහොම ලස්සනට අර ට්‍රැඩිෂනල් ඇනලොග් මීටර්ස් වල නැතුව ලස්සනට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඔන්න ඔය දේවල් ටිකක් තමයි මෙන්න මේ ඒරියකින් කතා කරන්න තියෙන්නේ. ඔහොම මෙතනට ආවෙන් පස්සේ අපිට ෆුලි ටච් ස්ක්‍රීන් එකක් තමයි හම්බ වෙන්නේ. ඉතින් මේක නම් ආෆ්ටර් මාකට් ස්ක්‍රීන් එකක්. ඉතින් මේකේ අපිට i8 එක තමයි බලන්න තියෙන්නේ. හැබැයි මේකේ මේ ඔරිජිනල් ස්ක්‍රීන් එකෙත් අපිට ෆුලි ටච් සාමාන්‍ය ඉන්ෆෝටේන්මන්ට් සිස්ටම් මේක බේසික් දේවල් ටික අපිට හම්බ වෙලා තියෙනවා. ඒ වගේම Apple CarPlay, Android Auto ඒවත් අපිට සෙටප් කරගන්න පුළුවන් හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් AC louvers තවත් දෙකක් මෙන්න මෙතන මේ විදිහට හම්බ වෙලා තියෙනවා. hazard button එක මෙන්න මෙතනින් හම්බ වෙලා තියෙනවා. පල්ලෙහාට ගියාම single climate control panel එකක් තමයි අපිට බලා ගන්න හම්බ වෙන්නේ. බොහොම ලේසියෙන් blower speed එක මේ පැත්තෙන්, temperature එක මේ පැත්තෙන් දාලා ගන්න පුළුවන්. ඊට අමතරව අනිකුත් සාමාන්‍ය standard options ටික තමයි අපිට හම්බ වෙන්නේ. ඉතින් එතනින් පල්ලෙහාට ආවහම අපිට මෙන්න මේ වගේ 12 volt port එකක් හොයාගන්න පුළුවන්. ඊට අමතරව seats දෙකටම මෙන්න මේ විදිහට ඉස්සරහා seats දෙකට seat heaters බලා ගන්න පුළුවන් හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඊට අමතරව තවත් USB port එක 2.1 ampere USB port එක මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මෙතනින් පල්ලෙහාට ආවහම අපිට මෙන්න මෙතනින් මුලින්ම අපිට හම්බෙන storage එකක් වගේ part එකක් මෙන්න මෙතනින් අපිට බලා ගන්න පුළුවන් හැකියාවක් හම්බ වෙනවා. ඉතින් ඇත්තටම කිව්වොත් මේකත් අපිට wireless charging port මේ pad එකක් විදිහට ලබා ගන්න පුළුවන් හැකියාවකුත් ඇත්තටම කිව්වොත් හම්බ වෙලා තියෙනවා. ඉතින් මම එහෙමම storage area එකක් විදිහට මෙන්න මෙතන පෙන්නපු හින්දා මම අපේ storage අනිත් storage areas ටික කතා කරනවා. ඉතින් මුලින්ම මෙන්න මෙතනින් මෙන්න මේ වගේ කැලි දෙකක් අපිට බලා ගන්න පුළුවන්. සාමාන්‍ය පොඩි tissue pet එකක් නැත්නම් මොන හරි චූටි
දෙයක් අපේ නම් කීස් ටිකක් මොනවා හරි දෙයක් දාගන්න පුළුවන් විදිහට ඊට අමතරව මෙන්න මෙතනින් තව අපේ ෆෝන් එකක් හරි මොනවා හරි දෙයක් දාගන්න පුළුවන් විදිහට ඒරියා එකක් හම්බෙලා තිනවා. ඒ වගේම සෑහෙන්න ලොකු ඩෝබින්ස් අපිට හම්බෙලා තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් ලොකු වතුර බෝතලේ පොඩි වතුර බෝතලේ වගේ වතුර බෝතල් දෙකක් සහ තවත් මොනවා හරි ටිකක් පොඩි ටිෂු පැක් එකක දෙයක් දාගන්න පුළුවන් වෙන විදිහට අපේ ඩෝබින්ස් හම්බෙලා තිනවා. ඊට අමතරව මෙතන ග්‍රැබ් හැන්ඩල් එකක් අපිට තියෙන හින්දා තවත් වෙන මෙතන චූටි ස්ටෝරේජ් එකක් අපිට බලා ගන්න පුළුවන් හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඒත් එක්කම මෙන්න මේ වගේ තවත් ඒරියා එකක් අපිට බලා ගන්න පුළුවන් ස්ටෝරේජ් එකක් විදිහට. ඉතින් මේක අපිට සාමාන්‍යයෙන් ආම් රෙස්ට් එකක් විදිහට තමයි තියෙන්නේ. ඉතින් ඒක මෙහෙම උස්සලා අපිට ස්ටෝරේජ් කම්පාර්ට්මන්ට් ඒරියා එකක් විදිහට බලා ගන්න පුළුවන් හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඊට අමතරව අපිට මෙන්න මේ විදිහට ග්ලව් බොක්ස් එක මෙන්න මේ විදිහට හම්බ වෙලා තියෙනවා. ඉතින් ඔන්න ඔය වගේ ඒරියා ටිකක් තමයි අපිට මුලින්ම ඉස්සරහෙන් බලා ගන්න පුළුවන් වෙන්නේ ස්ටෝරේජ් ඒරියා වලට. ඉතින් අපිට සාමාන්‍යයෙන් දැන් මම ඉන්නේ මම ඩ්‍රයිව් කරන පොසිෂන් එකේ. ඉතින් මට සෑහෙන හොඳ ලෙග් රූම් එකක් සහ හෙඩ් රූම් එකක් හම්බ වෙනවා. ඉතින් මේ ලෙග් රූම් හෙඩ් රූම් ගැන කියනකොට ඇත්තටම මේ අපි සාමාන්‍ය මේ රේස් කෙනෙක් කෙනා ලොංකුවට ලංකාවේ නැති වුණාට Toyota CHR එක සෑහෙන ලංකාවේ අපි හැමෝම අඳුරන විදිහේ වාහනයක්. ඉතින් මේ CHR එක සාපේක්ෂව මේ වාහනේ ඇත්තටම කිව්වොත් දිගයින් පළලයි චූට්ටක් පොඩි. හැබැයි ඒ වුණාට CHR එකට වඩා සෑහෙන ඉඩ ප්‍රමාණයක් මේකෙම තියෙන බොක්සි ෂේප් එකත් එක්ක අපිට අරගෙන දීලා තිනවා. ඉතින් ඒක ගොඩක්ම අපිට තේරෙන්නේ පිටිපස්සේ සීට්ස් වලට ගියාම තමයි. ඉතින් මම එතනටත් එන්නම්. ඊට පස්සේ අපිට ආවම අර මේ සීට්ස් වල වගේම පොඩි අර නිකන් අර ග්‍රේඩියන්ට් ලුක් එකක් දාලා පොඩි ස්පෝර්ටි ගතියක් එන්න පුළුවන් වගේ ඩිසයින් එකක් එක්ක අපිට අපේ CVT ට්‍රාන්ස්මිෂන් එක බලා ගන්න පුළුවන්. ඉතින් මෙහෙට දාලා අපිට පැඩල් ෂිෆ්ටර්ස් නැති වුණාට මෙන්න මේ විදිහට අපිට ගියර්ස් ටික සීක්වෙන්ෂලි මාරු කරගන්න පුළුවන් හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඒත් එක්කම මේ අපිට ට්‍රැඩිෂනල් හෑන්ඩ් බ්‍රේක් එක තමයි තියෙන්නේ. ඒකෙත් අපිට සාමාන්‍යයෙන් ටිකක් අර සොෆ්ට් මැටීරියල් එකක් තමයි සාමාන්‍යයෙන් උතන හොඳට හම්බ වෙන ග්‍රිප් එක හොඳට තියෙන. නමුත් අර අපිට අතට පොඩ්ඩක් හොඳට තේරෙන විදිහේ ග්‍රැබ් හැන්ඩල් එකක් අපිට බලා ගන්න පුළුවන් හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් එතනින් උඩට ආවහම අපිට වාහනේ සන්රූෆ් එකක් හම්බ වෙන්නේ නැහැ. ඉතින් අපිට අපේ සීට් බෙල්ට්ස් ටික මේ පිටිපස්සේ කට්ටියකෙත් මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් එයා එතකොට අපි සාමාන්‍යයෙන් පවුලේ එක්කෙනෙක් මේ වගේ වාහනේ පාවිච්චි කරනකොට ඉස්සරහේ දෙන්නට ඒක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ලොකුට අපිට ටග් ගාලා බලන්න පුළුවන්. හැබැයි පිටිපස්සේ සීට්ස් වලට මෙන්න මේ විදිහට තුන් දෙනෙක්ට ගැලපෙන විදිහට දාගන්න පුළුවන්. ඉතින් එතකොට පිටිපස්සේ අයට කවුරු හරි අපේ පොඩි ළමයි නැත්තම් එහෙම කට්ටිය යනවනම් එතකොට ඒගොල්ලන්ට අපිට කියන්න පුළුවන් ටග් ගාලා සීට් බෙල්ට්ස් දාගන්න කියලා. ඉතින් මොකද සේෆ්ටි නම්බර් 1 හින්දා. ඉතින් ඊට අමතරව මම හිතන්නේ ගොඩක් දේවල් අපි කතා කරලා ඊට පස්සේ අපිට ට්වීටර්ස් හම්බෙලා තියෙනවා. අපිට සාමාන්‍ය ස්ටෑන්ඩඩ්ස් බ්‍රේකර් සිස්ටම් එකක් හම්බෙලා තියෙනවා. ඉතින් මේවා නම් සාමාන්‍ය දේවල්. ඉතින් ඔන්න ඔය වගේ දේවල් ටිකක් තමයි අපිට වාහනේ ඉස්සරහ ගැන කතා කරන්න තියෙන. අපි ඔහොමම දැන් වාහනේ පිටිපස්සේ සීට්ස් වල කියලා බලමු. පිටිපස්සේ සීට්ස් මොනවා වගේද කියලා. හරි. ඉතින් මම දැන් රියර් සීට්ස් වලට තමයි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඉස්සරහට වඩා ටිකක් සාපේක්ෂව පොඩ්ඩක් තද සීට්ස් තමයි අපිට තියෙන්නේ. ඉස්සරහ වගේම ෆැබ්‍රික් සීට්ස් තමයි අපිට ඉතින් බලාගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් මෙන්න මේ වගේ තමයි සාමාන්‍යයෙන් ඔය ළඟම ඉන්නවා නම් ඔයාගේ තියෙන ඉතින් පොඩ්ඩක් මෙන්න මෙතන නම් පොඩි ඒරියා එකක් තියෙනවා. ඊට අමතරව මෙන්න මෙතන මේ ඉස්සරහ සීට් එකේ පොඩි බාර් එකක් තියෙන හින්දා ඇත්තටම කිව්වොත් අපිට මේ ඇතුළට දාගන්න එකත් එච්චර කම්ෆර්ටබලි කරන්න බෑ. ඉතින් සාමාන්‍යයෙන් ඉස්සරහ සීට්ස් සාපේක්ෂව නම් ඇත්තටම කම්ෆර්ට් එක චුට්ටක් මෙන්න මේ අපි රෙක්ලයිනර් නැත්තම් මෙන්න මේ හේතු වෙන කැලේ අපිට පොඩ්ඩක් තද ගතියක් ඇත්තටම තියෙනවා. ඉතින් ඊට අමතරව ඉස්සරහගෙම තමයි පිටස්සේ සීට්ස් උත් අපිට බලාගන්න හැකියාවක් තියෙනවා. ඉතින් වාහනේ ෆ්‍රන්ට් වීල් ඒ හින්දා අපිට ලොකු ඇක්සල්ස් මුකුත් ලොකුවට එහෙම ලොකු හම්ස් මෙතනින් බලාගන්න හම්බෙන්නේ නැහැ. ඒ හින්දා තුන් දිනට උනා බොහොම ලේසියෙන් යන්න පුළුවන්. ඒ වගේම අපිට හෙඩ් රෙස්ට් තුනකුත් හම්බ වෙලා තියෙනවා. ඉතින් 2.1 ampere තවත් USB ports දෙකක් මෙන්න මෙතනින් බලාගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේ වගේ පොකට් එකකුත් අපිට බලාගන්න පුළුවන් හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් පිටිපස්සෙත් ඕගොල්ලන්ට පේනවා සාමාන්‍ය වෝටර් බොටල් එකක් විතර දාගන්න පුළුවන් වෙන විදිහේ ඩෝබින් එකක් එක්ක වගේම තවත් ග්‍රැබ් හැන්ඩල් එකත් එක්කම වගේ ඇවිල්ලා තියෙන ස්ටෝරේජ් එකක් අපිට බලන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඊට අමතරව අනිකුත් සෑම දෙයක්ම ඉස්සරහ වගේම තමයි අපිට chrome door handles ඒ ඔක්කොම ටික බලන්න පුළුවන් හැකියාවක් අපිට හම්බ වෙලා තියෙනවා. ඉතින් අපිට පිටිපස්සේ යට නම් arm rest එක මොකොත් හම්බ වෙන්නේ නැහැ. ඉතින් අපිට මේක අර මම කිව්වා වගේ 60-40 split එකකට තමයි හැරෙන්නේ. ඉතින් ඒක සම්පූර්ණයෙන්ම මෙහෙම ඇතුළට එනවා. ඒත් එක්කම තවත් මේ සීට්ස් පොඩ මේ පැත්තට ඇවිල්ලා බැලුවොත් එහෙම මේ සීට්ස් මෙහෙම සම්පූර්ණයෙන් පල්ලෙහාට වෙනකම්ම තියෙනවා. ඉතින් මේක සාමාන්‍යයෙන් ගොඩක් ඒවල අර නම් බංකු වගේ නැතුව සම්පූර්ණයෙන් පල්ලෙහාට වගේ තියෙන හින්දා අපි මෙහෙම හේතු වල යනලාට ඉතින් අපි මෙන්න මේ ඉන ඒරියාස් වලටත් සාමාන්‍ය හොඳ කම්ෆර්ට් එකක් දෙන්න පුළුවන් වෙන විදිහට ඇත්තටම කිව්වොත් ඩෙවලොප් වෙලා තියෙනවා. ඉතින් සාමාන්‍ය මේ ඒරියා එකේ නැත්තම් මේ කැටගරි එකේ තියෙන වාහනත් එක්ක කම්පෙයාර් කරලා බැලුවම ඇත්තටම ගොඩක් හොඳ ඔප්ෂන් එකක් විදිහට මේ වාහනේ අනිවාර්යයෙන්ම අපිට නම් කරන්න පුළුවන්. ඉතින් දැන් ඉතුරුලා තියෙන්නේ අපේ වාහනේ ඩ්‍රයිව් ටෙස්ට් කරන එක. අපි දැන් ටක් ගාලා ඒකට පනිමු. හරි. ඉතින් දැන් අපිට තියෙන්නේ මේ Toyota Race එහෙම නැත්නම් Daihatsu Rocky එක road test කරලා බලන්න. ඉතින් අපි ගමු. ඉතින් මම අර ඉන්ටීරියර් ගැන කතා කරද්දි කිව්වා වගේ මේ අර typical Japanese අර compact SUV නැත්නම් crossover කියන platform එකකට හැදුනට ඇත්තටම පොඩි අර upmarket look එක අපිට මේ drive කරද්දි ඇත්තටම කිව්වොත් තේරෙනවා. ඉතින් මේක දැන් සාමාන්‍යයෙන් අපේ
ලංකා දැන් අපිට මේක 2019 දී ආපු version එකකින් දා ඉතින් 2020 අපේ import නැවතිච්ච ඉඳ අපිට ගොඩාක් race units 70ම කිව්වොත් ලංකාවේ ලොකුවටම බලා ගන්න හම්බ වෙන්නේ නැහැ Toyota CHR වගේ. හැබැයි ඉතින් අපිට සාමාන්‍යයෙන් ලංකාවේ පාර තොටේ වුණත් බලා ගන්න හැකියාවක් නැතුව නෙවෙයි. ඉතින් මේ මුලින්ම කියන්න ඕන දෙයක් තමයි අර මේ අපිට drive කරද්දී එන අර up market feeling එක මේක exterior interior එක වගේම ඇත්තටම කිව්වොත් driving කරද්දිත් අපිට ඇත්තටම ඉතින් තේරෙනවා මම අර පොඩ්ඩක් අර සාමාන්‍යයෙන් compact නැත්තම් අර දැන්නම් පොඩ්ඩක් එහෙම වෙලා තිබ්බට මේ බජට් කියන කැටගරි එකට මේ වගේ crossover එකක් මේ වගේ options උත් එක්ක හම්බ වෙනකොට ඉතින් අර ඒකට හම්බ වෙනකොට තියෙන ඒ luxury ගතියත් පොඩ්ඩක් අර මේ අපි මේ යුරෝපියන් ලක්ෂරි වගේ නෙවෙයි වුණාට සාමාන්‍ය ප්‍රයිස් එකට හොඳ වැලියු එකක් දෙන විදිහේ ඉන්ටීරියර් එකක් අත්‍තරම කිව්වොත් අපිට හම්බෙලා තියෙනවා සහ ඒකම අපිට ඩ්‍රයිවිං වලට හම්බෙලා තියෙනවා. ඉතින් මම ඕගොල්ලන්ට කතා කරා අපේ virtual cockpit වගේ හම්බෙලා තියෙන fully digital screen එක සහ මේකේ options කොහොමද වෙන්නේ කියලා. ඉතින් මේ අපිට සාමාන්‍යයෙන් මේ side mirrors දෙක fully control කරගන්න පුළුවන්. එතකොට අපිට ඒ ටික හරියට adjust කරගත්තන් පස්සේ සාමාන්‍ය වාහනේ size එකත් එක්ක බැලුවම easily manual කරගන්න පුළුවන් වෙන විදිහට අපිට වාහනේ හැදිලා තියෙනවා. ඉතින් මේක අපිට අර 3 cylinder engine එකක් වුණාම අර සාමාන්‍යයෙන් ගොඩක් කට්ටිය කියනනේ අර vibration එක engine එකේ අනිවාර්යෙන් තියෙනවා. economical මදි අර comfort එක මදි කියලා. හැබැයි මේ වාහනේදී අපිට ඇත්තට මේක ලොකුවට එහෙම තේරෙන්නේ නැති තරම්. මොකද මේ වාහනේදී හොඳ අපිට අර මේ insulation වගේ හම්බෙලා තියෙන හින්දා ඇත්තටම කිව්වොත් අපිට අර ඒ වාහනේ තියෙන 3 cylinder කියන engine එකට අපේ අර තියෙන අකමැත්ත ඇත්තටම කිව්වොත් මේ වාහනේදී නැති වෙලා තියෙනවා. ඉතින් මේ normally යනකොට අපිට බොහොම ලස්සනට අපේ rev meter එක ටිකක් unique විදිහට ලස්සනට පෙන්වලා තියෙනවා. ඉතින් ඒ වගේම අපි මේ පැත්ත පෙන්වුවොත් අපිට හොඳ presence එකක් ලස්සනට හම්බ වෙලා තිනවා. ඉතින් හොඳ wide වාහනයට ගැලපෙන ප්‍රමාණයට windscreen එකක් හම්බෙලා තිනවා. ඉතින් ඒ ඔක්කොමත් එක්ක අපිට හම්බෙලා තිනවා. ඉතින් බොහොම ලේසියෙන් අපිට ලොකු පව එකක් නෑ. ඉතින් මම කිව්වා 1 liter 3 cylinder engine එකෙන් ඉතින් අපිට 98 horsepower හම්බ වෙන්නේ. ඉතින් මේ වගේ වාහනකින් අපි අර එදිනෙදා convenient වැඩ ටික බොහොම ලස්සනට කරගන්න ඕන විදිය තමයි අපි ගොඩක්ම මේ වගේ වාහනවලදී අපි ස්පෙෂලායිස් කරන්නේ. ඉතින් ඒකට හැදිච්ච හොඳ ඔප්ෂන් එකක් විදිහට මෙන්න මේ Toyota Race එක අපිට ඇත්තටම කිව්වොත් අඳුන්වලා දෙන්න පුළුවන්. ඉතින් මේ සාමාන්‍යයෙන් මේ වාහනේ අලුත් හින්දමත් වෙන්න ඕනේ. ඉතින් මේ අපිට අර රයිඩ් quality එක ඇත්තටම මේ වාහනේදී surprisingly හොඳ මට්ටමක තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් අර මේ අපි මේ වගේ කායකින් බලන්න මේ වගේ crossover එකකින් බලාපොරොත්තු වෙන විදිහේ ඉඩ ප්‍රමාණය අර මේ ඔක්කොමත් එක්ක අපේ objectives ටික බොහොම ලස්සනට අපිට කරගන්න පුළුවන් හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මම ඉන්ටීරියර් ගැන කතා කරද්දී ඕගොල්ලන්ට මෙන්න මේ power button එක ගැන කිව්වා. ඉතින් power button එකට දාපු ගමන් ඉස්සෙල්ලා පෙන්නුවා වගේම මේ අපර අර කහ පාට වගේ පෙන්නලා පොඩ්ඩක් අර නිකන් මේ අමුතු animation එකක් අපිට දෙනවා. ඉතින් ඒකට දාගත්ත ගමන් අපිට ටක් ගාලා අපේ gear ratios ටික පොඩ්ඩක් වෙනස් වෙලා පොඩි මේ pickup එකක් අපිට ඒ වගේ ලබා ගන්න හැකියාවක් හම්බෙලා තිනවා. ඉතින් මේ වෙලාවේ ගොඩක් ට්‍රැෆික් වෙලාවක මම මේ ඉන්නේ. ඉතින් හින්දා මට ගොඩක් හයියෙන් පදින්න බෑ. ඉතින් මේ වගේ වාහන සාමාන්‍යයෙන් අපිම අර මේ හයියෙන් පදින වාහන නෙමෙයි. ඉතින් අපිට අර A to B බොහොම ලස්සනට පහසුවෙන් කරගෙන යන්න පුළුවන් වෙන විදිහට අපිට හම්බ වෙලා තිනවා. ඉතින් සේෆ්ටි පැත්තට ආවහම මම ඔයගොල්ලන්ට පෙන්නුවා අපේ ෆ්‍රන්ට් කොලිෂන් warning තියෙනවා, lane departure අපිට අපි lanes දෙකක් කට් කරනකොට මෙයාට හැකියාවක් තියෙනවා ස්ටියරින් wheel එකෙම පොඩ්ඩක් ආයි කවුන්ටර් කරගන්න. ඒ වගේම අපිට park assist කරනවා, අපි reverse කරනකොට පිටිපස්සේ වාහනයක් එනවා නම් ඒක අපිට මොනිටර් කරන්න පුළුවන්. ඒ වගේ සේෆ්ටි පැත්තට අවශ්‍ය කරන හැම දෙයක්ම වගේ ඒ කියන්නේ මොඩර්න් වාහනයකින් බලාගන්න පුළුවන් හැම දෙයක්ම වගේ මේ වාහනොත් අපිට බලාගන්න පුළුවන්. ඉතින් එයා බෑග්ස් අර මේ ඔක්කොම අපිට ස්ටෑන්ඩඩ් ඇවිල්ලා තියෙනවා. ඉතින් අපිට මට තා පොඩ්ඩක් මේක ඩ්‍රයිව් කරනකොට තේරිච්ච දෙයක් තමයි ටිකක් සාමාන්‍යයෙන් 40 50 වගේ අපි ටර්න්ස් ගන්නකොට මේ ස්ටියරින් වීල් එකේම ටිකක් හොඳට අපිට දැනෙන්න තදට තියෙනවා. ඉතින් එතකොට අපිට අර හැන්ඩලින් පැත්තටත් සාමාන්‍යයෙන් තරමක් දුරට ඒවා මේ ඒකෙන් අපිට ඇත්තටම කිව්වොත් බෙනිෆිට් එකක් හම්බෙලා තියෙනවා. ඉතින් ඒත් එක්කම මේ තවත් කියන්න ඕන දෙයක් තමයි මේ වාහනේ අර performance related වාහනයක් නෙවෙයි වුණාට හැන්ඩලින් පැත්තටත් ඒ පොඩ්ඩක් තද වෙලා තියෙන එකෙන් තියෙන. ඉතින් සමහර වෙලාවලදී මේ වගේ වාහනයක අපි ගොඩක් ස්පෝර්ටි විදියට යන්න try කරන්නේ නැති හින්දා සමහර විට සමහර කෙනෙක් ඒක disadvantage එකක් විදියට දකින්න හැකියාවක් තියෙනවා. ඉතින් ඒත් එක්කම මම අර මේ ඉන්ටීරියර් එකේ පෙන්වුවා වගේම අපි accelerate කරන විදිහ අනුව අපේ virtual cockpit එකේ එහෙම නැත්නම් අපේ මෙන්න මේ තියෙන display එකේ අර line එක බොහොම ලස්සනට කොළ පාට කහ මේ සුදු පාට සහ sport mode එක දැම්මම කහ පාට වගේ වෙන්න අපිට බලා ගන්න පුළුවන් හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් බොහොම සරලව තමයි අපිට මේ වාහනේ driving experience එක ගැන කතා කරන්න තියෙන්නේ. ඉතින් බොහොම ලේසියෙන් අපිට මෙන්න මේ වගේ මෙන්න මේ Toyota Race නැත්නම් Rise කියන
මෙන්න මේ වාහනේදී ඩ්‍රයිවිං බ්‍රෂ් එක අපිට කතා කරන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ දන්නවා RIA7 අපේ channel එකේ අපි හැමතිස්සෙම මෙන්න මේ වගේ අපිට එදිනෙදා දකින්න තියෙන වාහන වගේම අපිට ඩ්‍රීම් එකක් හීනයක් වෙලා තියෙන වාහනත් අපි ඕගොල්ලන්ට අරගෙන එනවා. ඉතින් අපේ මේ RIA7 channel එකෙන් අපි බලාපොරොත්තු වෙන්නේ හැමතිස්සෙම ඕගොල්ලොන්ට ඕගොල්ලොන්ගේ වාහන සිහිනය සැබෑ කරගන්න ඕගොල්ලොන්ට බරක් වෙන්නේ නැතුව ඕගොල්ලෝ වෙනුවෙන් පෙනී සිටින එක බ්‍රෑන්ඩ් නේම් එක ලංකාවේ මුලින්ම නැත්තම් උඩින්ම එන බ්‍රෑන්ඩ් නේම් එකක් විදියට මේ සර්විස් එක නැත්තම් මේ YouTube channel එක උනොත් ඔයා රේස් එක ගැන නැත්තම් මේ රයිස් එක ගැන දන්නේ නැත්තම් ඔයාට මොනවා හරි දෙයක් මේ channel එකෙන් දැනගෙන ඔයාගේ බයින් ඩිසිෂන් එකට ඒක උදව්වක් වෙයි කියන එක අන්න ඒ අභිප්‍රාය උඩ තමයි අපි අපේ YouTube channel එක අපි ඕගොල්ලන්ට අරගෙන එන්නේ. ඉතින් මේ වගේම වීඩියෝ එකෙන් ලබන සතියේ හම්බ වෙනකන් අපි අදට ගිහිල්ලා එන්නම්. ඉතින් වීඩියෝ එක ඉවර කරන කලින් අපි ආයෙත් මතක් කරන්න ඕනේ මේ වාහනේ අපිට දුන්නේ RMA car sale කොහොමද? ඉතින් මම පල්ලෙහෙන් ඩීටේල්ස් ටික දාලා තිනවා. අනිවාර්යෙන් ඕගොල්ලන්ට මේ වගේ වාහන සහ high end වාහන ගන්න ඕන නම් ලංකාවේ තියෙන බොහොම හොඳ තැනක් තමයි RMA car sale කියලා කියන්නේ. ඉතින් මම ඩීටේල්ස් ටික පල්ලෙහෙන් දාලා තිනවා. ඕගොල්ලන්ට ටග් ගාලා කෝල් එකක් දීලා ඒගොල්ලොත් එක්ක තවත් මේ වාහනේ ඕගොල්ලන්ට අවශ්‍ය කරන ඩීටේල්ස් ප්‍රයිස් එක නැත්තම් අනිකුත් ඒගොල්ලෝගෙන් හම්බෙන සර්විසස් ඔක්කොම දැනගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් ඒක ගැන මතක් කරන ගමන් අපි අදට ගිල්ලෙන්න මේ ඕගොල්ලෝගේ වාහන සීනේ සැබෑ කරන ලංකාවේ එකම සෙවන RIA7 සමගින් මම නිපුල් දේවින්ද.